සුබ දවසක් හැමෝටම. මේ නත්තල් දවසේ මාත් එක්ක ලස්සන ගමනක් යමුද? කොහෙද මේ යන්නේ? අපි පළවෙනි පාරට තමයි මේ යාල යන්නේ. ඉතින් මේක ලස්සන අත්දැකීමක් වුණා. ඉතින් උදේ පාන්දර ඉර පායනවා. මේ ගමන පටන් ගත්තේ පාන්දර 5:15ට. ඉතින් මේ වෙනකොට ලස්සනට කුරුල්ලෝ ගීත ගයනවා, මුවෝ රංචු රංචු යනවා, හාවෝ යනවා. ඉතින් ලස්සන මොනරෝ කිඹුල්ලෝ ඉතින් ඒගොල්ලෝ ඉර පායගෙන එද්දි අවුව තපිනවා. අපි ගොඩක් කිඹුල්ලෝ දැක්කා. ඉතින් මේ අතරදි ලස්සන කොක්කු දැක්කා. හරක් රංචු රංචු හිටියා. ඉතින් ඒ වගේම මේ වෙලාවේ දිවියක් දැක්කා අපි. ලස්සනට මොනරෙක් ලස්සන ඩාන්ස් එකක් තිබ්බා. ඒ වගේම යාල බීච් එකත් හරිම ලස්සනයි. ඉතින් මේ ජීවිතේ අපි ලබපු ෆස්ට් එක්ස්පීරියන්ස් එක අලියොත් හිටියා. ඉතින් මේගොල්ලෝ ඔක්කොම බලලා යාල ගිහින් එන ගමනේ සුන්දර අත්දැකීම් ගොඩාක් අපි එකතු කරගත්තා. ඉතින් එහෙනම් ඔයාලත් ගිහින් බලන්න ගොඩක් ලස්සන අත්දැකීමක් වේවි.